මම රිටයර්ඩ් ආමි ඔෆිසර් කෙනෙක්. මම හරීන්ද්‍ර මදනායක. මගේ පුතා මාතර දිස්ත්‍රික්කයෙන් පළවෙනියා වුණේ. මගේ පුතා මාතර දිස්ත්‍රික්කයේ රාහුල විද්‍යාලයේ තමයි අධ්‍යාපනය ලැබුවේ. රාහුල විද්‍යාලයේත් ප්‍රථම වතාවට ලකුණු 194ක් අරගෙන ප්‍රථමයා බවට පත් වෙලා දිස්ත්‍රික්කයෙනුත් පළමු ස්ථානය අරගෙන පළාතෙනුත් පළමු ස්ථානය අරගෙන තමයි ඇත්තට මේ ජයග්‍රහණය ලැබුවේ. ඇත්තටම AIA ආයතනයෙන් ලබා දීපු මේ ශිෂ්‍යත්වය හරිම වටිනවා. ඒ වගේම මේ ශිෂ්‍යත්වය ලබා දීම සම්බන්ධයෙන් ඇත්තටම මම කිසිම දැනුවත් වීමක් වෙලා තිබුණ නෑ. එක පාටම දවසක හැන්දෑවේ AIA ආයතනයෙන් නිවසට ඇවිල්ලා තමයි මේ ශිෂ්‍යත්වය ලබා දුන්නේ. ඒක මට පුදුමය දනවන කරුණක් වුණා. ඉතින් ඒ වගේ පුදුමය දනවන කරුණු තමයි ඇත්තටම අදත් වුණේ. අද මේ අපිව මේ ආකාරයට කැඳවලා මේ ඉදිරි වසර දෙකක් සඳහා මේ විදිහට ශිෂ්‍යත්වයක් ලබා දීමත් හරිම අගය කරන්න ඕන කටයුත්තක්. මේ බර නැති කරේ දෙමව්පියෙක් වශයෙන් මගේ. ඇත්තටම මගේ දරුවා වෙනුවෙන් යම් තාක් බරක් AIA ආයතනය ලබා ගත්තා. ඒක අගය කළ යුතු ඉතාමත්ම ගෞරව කළ යුතු කාර්යයක් වෙනවා. ඉතින් AIA ආයතනය වසර 30ක් පුරාවට මේ කරගෙන ආපු කාර්යය මේ වසරේදීත් ඒ ආකාරයෙන්ම සිද්ධ කරමින් ඉතාමත්ම අගනා කාර්යයක් තමයි මේ අපේ දරුවන්ට කරේ. අපේ අනාගත දරුවන්ගේ අධ්‍යාපනය ඉහළ නංවීම සඳහා මේ කරපු සත්කාරය මම හදවතින්ම අගය කරන්න තමයි මේ අවස්ථාව කරලා.